හොඳයි අපි අද කියලා දෙන්නේ යන්නේ Facebook සමාජ ජාල වෙබ් අඩවිය භාවිතා කරන ඔබට ඉතාමත්ම වැදගත් වෙන ටිප් එකක්. සාමාන්‍යයෙන් Facebook account එකට ගියාට පස්සේ ඔබ දැකලා ඇති විවිධ පුද්ගලයන් පළ කරන ලද post, ඒ වගේම විවිධ පුද්ගලයන් පළ කරන ලද post විවිධ අය විසින් ෂෙයා කරන ලද අවස්ථා. ඉතින් ගොඩාක් වෙලාවට වර්තමානයේ මේ post අතර වීඩියෝස් පවා අපිට දක්නට ලැබෙනවා. එතකොට මෙවැනි වීඩියෝ එකක් ඔබට දිගින් දිගටම පරිගණකයේ වීඩියෝ ෆයිල් එකක් විදිහට ගබඩා කරලා බලන්න ඕන වුණොත් Facebook එක තුල ඒ වීඩියෝ එක කෙලින්ම ඩවුන්ලෝඩ් කරගැනීමේ ක්‍රමවේදයක් නැහැ. එසේනම් ඔබට මේ Facebook වීඩියෝස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙනත් third party application එකක් හෝ එහෙම නැත්නම් web browser එකටම සම්බන්ධ වෙලා වැඩ කරන extension එකක් හෝ එහෙම නැත්නම් add-on එකක් භාවිතා කරන්න වෙනවා. හොඳයි අපි බලමු එවැනි add-on එකක් හෝ extension එකක් එහෙම නැත්නම් third party application එකක් භාවිතා කිරීමකින් තොරව ඔබ ඉන්න web browser එකේම වෙනත් වෙබ්සයිට් එකක් කරහා කොහොමද Facebook වීඩියෝ එකක් ඉතාමත් ඉක්මනින් පහසුවෙන් ඩවුන්ලෝඩ් කරගන්න කියලා. මේ සඳහා ඔබට මුලින්ම ඔබේ Facebook account එකට යන්න වෙනවා. ගිහිල්ලා ඔබේ අදාළ username එක සහ password එක ඇතුළත් කරලා මුලින්ම ඔබට Facebook account එකට log වෙන්න වෙනවා. මම මේ විදිහට මගේ Facebook account එකට log වුණා. log වුණාට පස්සේ ඊට පස්සේ ඔබට කරන්න තියෙන්නේ අදාළ වීඩියෝ ක්ලිප් එක ඔබට ඩවුන්ලෝඩ් කරන්න ඕන වීඩියෝ ක්ලිප් එක හොයාගන්න එක. එහෙම නැත්නම් ඒ අදාළ post එකේ තියෙන වීඩියෝ එක හොයාගන්න එක තමයි ඔබට මුලින්ම කරන්න තියෙන්නේ. හොඳයි ඊට පස්සේ ඔබට කරන්න තියෙන්නේ මේ විදිහට අදාළ වීඩියෝ එක ප්ලේ කරලා ඊට පස්සේ පෝස් කරලා වීඩියෝ එක මත රයිට් ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට මේ විදිහට මෙනු එකක් එනවා. මේකේ කමාන්ඩ් එකක් තියෙනවා show video URL කියලා. මේ show video URL එක ක්ලික් කරාට පස්සේ මේ වීඩියෝ ක්ලිප් එකට දාලා URL එක දක්නට ලැබෙනවා. ඊට පස්සේ මේ box එක මත ක්ලික් කරාට පස්සේ මේ URL එක අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ රයිට් ක්ලික් කරලා copy කරලා ඉන්න වෙබ් browser එකේම අලුත් ටැබ් එකක් ඕපන් කරගන්න. මම භාවිතා කරන්නේ Google Chrome වෙබ් browser එක. ඊට පස්සේ මේකේ ඇඩ්‍රස් බාර් එක තුල ටයිප් කරන්න fbdown.net කියන වෙබ් ඇඩ්‍රස් එක. එතකොට මේ fbdown.net වෙබ් අඩවිය හරහා තමයි අපි මේ වීඩියෝ එක ඉතාමත් පහසුවෙන් ඩවුන්ලෝඩ් කරන්න යන්නේ. ඊට පස්සේ මේක මැද තියෙනවා සුදු පාට box එකක්. මේක මත රයිට් ක්ලික් කරලා paste කරගන්න URL එක paste කරගෙන දකුණු පස කෙළවරේ තියෙන ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරන්න. ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට අපිට අදාළ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ලින්ක් දෙකක් පෙන්නනවා. download video in normal quality සහ download video in HD quality කියලා. මම මේ download video in HD quality කියන link එක ක්ලික් කරනවා. එතකොට මේ විදිහට වීඩියෝ ක්ලිප් එක HD quality එකෙන් අපිට download වෙලා පෙන්නලා තියෙනවා මේ විදිහට. මේ ක්ලිප් එකේ දකුණු පස පහළ කෙළවරේ තියෙනවා 33ක් සහිත බටන් එකක්. මේක ක්ලික් කරාට පස්සේ අපිට මෙනු කමාන්ඩ් එකක් එනවා download කියලා. ඊට පස්සේ අපිට පුළුවන් මේක කැමති තැනකට download කරගන්න. මම download folder එකට download කරගන්නවා මේ විදිහට save button එක ක්ලික් කරලා පස්සේ Google Chrome web browser එක හරහා නම් මේ විදිහට දකුණු වම් පස පහළ කෙළවරේ මේ විදිහට වීඩියෝ ක්ලිප් එක download වෙනවා. ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක download වෙලා අවසානයේ ඔබට මේක save වෙන්නේ ඇත්තටම MP4 format එකේ වීඩියෝ ෆයිල් එකක් විදිහට. ඊට පස්සේ මම මේක right click කරලා show in folder වලට ගියාට පස්සේ අපිට පුළුවන් මේක download වෙලා තියෙන ආකාරය බලා ගන්න. ඊට පස්සේ මේක ඔබ කැමති player එකක් කරහා මේක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඒ නිසා ඔබට ඇත්තටම මේ fbdown.net කියන වෙබ් අඩවිය හරිම ප්‍රයෝජනවත් වෙබ් අඩවියක්. මොකද ඔබට අමතර extension එකක් add-on එකක් එහෙම නැත්නම් third party application එකක් භාවිතා කිරීමකින් තොරව ඔබ වැඩ කරනු ලබන වෙබ් browser එකේ ඉඳලම අලුත් tab එකක් open කරමින් ඔබට අවශ්‍ය ඕනෑම Facebook වීඩියෝ එකක් download කර ගැනීමේ හැකියාව තියෙනවා.